ආසියානු ක්‍රිකට් කණ්ඩායමක් දකුණු අප්‍රිකාබිමේ ලබාගත් පළවෙනි ටෙස්ට් තරගාවලි ජය වාර්තා කරපු දවසේම ආසියාවේ ටෙස්ට් ක්‍රිකට් කෝඩුකාර කණ්ඩායම ආසියාවේ නම වාර්තා පොතේ ඉහළින් ලියන්න සමත් වුණා. අෆ්ගනිස්තානයත් අයර්ලන්තයත් අතර තිබුණු දෙවැනි T20 තරගය වාර්තා රැසක් T20 වාර්තා පොතට එකතු කළ තරගයක්. මේ තරගයේ කාසිවාසී දිනාගත් අෆ්ගනිස්තාන කණ්ඩායම මුලින්ම පන්දුවට පහර දෙන්න තීරණය කරනවා. තරගයේ අෆ්ගනිස්තානයේ ඉනිම අවසාන වෙන්නේ ලකුණු 278ක් අඩලු 3කට ලබාගෙන මේ ලකුණු ප්‍රමාණය තමයි T20 තරගයක වාර්තා වුණු ඉහළම ලකුණු ප්‍රමාණය විදිහට වාර්තා වෙන්නේ. මීට පෙර මේ වාර්තාව හිමි කරගෙන තිබුණේ ඕස්ට්‍රේලියා කණ්ඩායම. ඒ 2016 පල්ලෙකැලේ ක්‍රීඩාංගණයේදී ලකුණු 263ක් අඩලු 3කට රැස් කරගෙන තමයි වාර්තාව ඕස්ට්‍රේලියාව හිමි කරගෙන තිබුණේ. ශ්‍රී ලංකා පන්දයවන්නන් තමයි ඒ අවස්ථාවේ ප්‍රහාරයට ලක් වුණේ. මේ විදිහට වැඩිම T20 ලකුණු වාර්තාව ගැන කියද්දී මෙච්චර දවස් අපේ පන්දයවන්නු ගැන කියුණාට මේන් ඉදිරියට එහෙම වෙන්නේ නැහැ. ඉස්සරහට මේ වාර්තාව ගැන කියවෙද්දී අයර්ලන්ත පන්දයවන්නු ගැන තමයි කියවෙන්නේ. මේ තරගයේ අෆ්ගනිස්තාන ආරම්භක ප්‍රතිකරු හසරුල්ලා සසයි ලකුණු 162ක් ලබා ගන්න සමත් වෙන්නේ පන්දු 92කට විතරක් මුහුණ දීලා. මේ ඉනිම සටහන් වෙන්නේ T20 තරගයක වාර්තා වුණු දෙවන ඉහළම ලකුණු වාර්තාව විදිහට. වැඩිම T20 ඉනිමේ ලෝක වාර්තාව සටහන් වෙන්නේ ආරොන් ෆ්‍රින්ච්ගේ නමට ඒ ලකුණු 172ක් රැස් කරගෙන. මේ ඉනිමේදී හසරුල්ලා 6-16ක් ලබා ගන්න සමත් වෙනවා. ඒක තමයි T20 වැඩිම 6-5 ලෝක වාර්තාව විදිහට සටහන් වෙන්නේ. කලින් වාර්තාව පිටවල තිබුණේ ආරොන් ෆ්‍රින්ච් ඒ 6-14ක් එල්ල කරලා. මේ තරගයේ ආරම්භක කඩුලට ලකුණු 236ක සම්බන්ධතාවයක් පවත්වන්න උස්මාන් ගානින් හා හසරුල්ලාත් සමත් වෙනවා. මේ තමයි T20 තරගයක ඕනෑම කඩුලකට වාර්තා වෙලා තියෙන ඉහළම ලකුණු සම්බන්ධතාවය. මීට කලින් මේ වාර්තාව තිබුණේ ෆ්‍රෙන්ච් ෂෝට් යුගලයේ සිම්බාබ්වේ කණ්ඩායමට එරෙහිව රැස් කරලා තිබුණු ලකුණු 223ක සම්බන්ධතාවයක්. මේ විදිහට ලෝක T20 වංශ කතාවේ වැදගත් වාර්තා කිහිපයක් මේ එකම දවසක අලුත් කරපු අෆ්ගනිස්තානය ලෝක කුසලාන තරගාවලියේ අපිට හමු වෙන ප්‍රතිවාදියෙක්. මේ නිසා මේ දක්ෂතා දිහා බලලා ආසියාවේ කණ්ඩායමක් නේ කියලා සතුටු වෙන ගමන්ම සීමිත පන්දු ආර රටාවේ ශ්‍රී ලංකා නාමය නැවතත් අලුතෙන් ලියන්න අපේ අය උනන්දු වෙනවා නම් ගොඩක් වටිනවා. මේනි වීඩියෝ දිනපතා බලන්න අපත් සමග එකතු වන්න. ඔබ තවමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම අපිව subscribe කරන්නත් cricket වලට කැමති ඔබ යාළුවෙකුට බලන්න මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. cricket පිටියේ නැවුම් දේ සපරි තවත් අලුත් වීඩියෝකින් හමු වෙනතුරු cricket ලංකාවෙතින් ඔයාට සුබ දවසක්.